ලස්සන කතාවක් කිව්වා. කාන්තාවකුයි පිරිමියකුයි කසාද බැඳලා ඒ දෙන්නා ජීවත් වෙනවා. හරි අසරණ පවුලක්. දුප්පත්. ලස්සන කොළු පැටියෙක් උපදිනවා. චූටි පැටියා ඉපදිලා හදාගන්න විදියක් නැහැ කියලා ළමා නිවාසයකට ගිහිල්ලා බාර දෙනවා දෙමව්පියෝ. ඒ ළමා නිවාසයට එනවා තලත් ඈනි මිනිහෙක් දරු කොමට හදාගන්න පොඩි එකෙක් හොයන්න. මේ චූටි එකා දැක්කට පස්සේ පොඩි එකාව අර මිනිස්සයා ගන්නවා. තනිකඩ මිනිහ. අරගෙන ගිහිල්ලා ලොකු මහත් කරනවා. කොල්ලා තරුණ වයසට එනකොට ඒ උන්දා හොඳටම නාකි වුණා. තරුණ වයසට එනකොට කොල්ලා ලොකු ව්‍යාපාරිකයෙක් වෙනවා. අර තමන්ව හදාගත්ත අප්පච්චිගේ වස්තුවත් එකතු කරගෙන ලොකු ව්‍යාපාරිකයෙක් වෙනවා. කසාදෙකුත් බඳිනවා. කසාදේ බැඳලා ටික දවසක් යනකොට මේකිගේ මූසල කොමටද මන් දන්නේ කොල්ලට උන් හිටිතැන් නැති වෙන මට්ටමටම විනාශ වුණා පුතා. සියල්ලම නැති වේගෙන ගිහිල්ලා කලමනාකරණේ කොහේ හරි paluddක් වෙලා විනාශ වුණා. විනාශ වේගෙන යනකොට ගෑනිත් මූව දාලා යන්න ගියා. දැන් කොල්ලන්ට යාළුවොත් නැහැ, මිත්‍රයොත් නැහැ, නෑයොත් නැහැ. ඉන්නේ අර හදාගත්ත වයෝවෘද අප්පච්චි විතරමයි. හරි කලකිරීමකින් ඉන්නකොට දැන් අර අප්පච්චිට බලාගෙන ඉන්න බෑ මේ කොල්ලගේ චිත්ත වේදනාව. එක දවසක් කල්පනා කර ඉඳලා මම මැරෙන්න කලින් මූව ආපහු නගා ගන්න පුළුවන් නම් ගොඩ නගන්න පුළුවන් නම් මට සතුටින් මැරුණ හැකි. නැත්තම් මගේ ජීවිතෙන් ඇති වැඩක් නෑ කියලා හිතලා එක දවසක් උදේ පාන්දර පුතේ ගමනක් තියෙනවා යන්කෝ කියලා එක්කන් ගියා. බොහෝ දුර ගිහිල්ලා නිස්කලංක පාළු සොහොන් කනත්තක් ගාව නතර වෙලා. සොහොන් කනත්තේ හෙවනේ ඉඳගෙන කොල්ලට කියනවා පුතේ මට තව ටික දවසකින් එන්න තියෙන තැන මේ හැමෝටම උරුමයි. මට වේලාසනින් උරුම වේයයි මන් දන්නවා. මන් දැන් වයෝවෘද හින්දා. මගේ පුතාට කර්මානුරූප බවක් නැත්තම් තව අවුරුදු 50ක් 60ක් ඉදිරියට යන්න වාසනාව තියනවා මිනිහෙක් හැටියට. ඒ නිසා පුතේ ජීවිතේ පරදින එකක් නෙමෙයි ජීවිතේ දිනන එකක්. මිනිහෙක්ගේ ජීවිතේ. සත්ත්ව ලෝකයේ අනන්ත සත්තු මැද්දේ මිනිහා ශ්‍රේෂ්ඨයි. අතීතයේ වර්තමානයේ අනාගතයේ කියන තුන්කල් දක්නා නුවණින් උපක්‍රමශීලීව අහස ගොඩදිය තරණය කරලා ජීවිතේ හදන්න පුළුවන් පෞරුෂයක් තියෙන සත්වයා මිනිහා. මම පුංචි කාලේ ඉඳලා පුතේ ආවේ මෙහෙම ගමනක්. මං ඒ ගමනෙන් මේ ජීවිතේ ගොඩ නැගුවා. මම පුතාටත් ඒ වාසනාව මං උදා කරලා දුන්නා. පුතත් පුතාගේ නෝනත් ඒක කොහේ හරි දුර්වලතාවයකින් විනාශ කරගත්තා. විනාශ උණයි කියලා පසුබාන්න එපා. වැටුනොත් වැටිලාම ඉන්න නැතුව නැගිටින්න ඕන. ගමන යා යුතුයි. ඒ නිසා නුවණින් හිතලා කටයුතු කරන්න මහන්සි ගනින් කියලා අවවාදයක් කරලා රුපියල් 1000ක් පෙන්නුවා. මේක ඕනද උඹට කියලා. ඒ ගමන රුපියල් 1000 දිහා බල්ලා මට ඕක ඕනේ කිව්වා. ඒ ගමන ටිකක් කේන්තියෙන් වාගේ පොඩි කෙරුවලු රුපියල් 1000. පොඩි කරලා හැව්වලු දැන් උඹට මේක ඕනද කියලා. ඔව් මට ඕක ඕනේ කිව්වා. ඊට පස්සේ රුපියල් 1000 බිම දාලා පෑගුවා. පාගලා ඉවරලා තල්ලු කරලා දාලා දැන් ඕනද උඹට කියලා ඇහුවා. ඔව් මට ඒක ඕනේ කිව්වා. මොනවටද?
මං ආපහු ජීවිතේ ගොඩනගා. ඔය රුපියල් 1000 පොඩි කෙරුවට පෑගුවට පොඩි වුණාට අර මුලින්ම පෙන්නපු රුපියල් 1000මනේ. ඒකේ වටිනාකම අඩුුනේ නෑ. ඒ වටිනාකමම අප්පච්චි මගේ ජීවිතේ කොතෙක් වැටුණා. ඒ ජීවිතේ හරි වටිනවා කියලා කියන්න නේද අප්පච්චි මාව එක්කන් ආ. මම මේකෙන් ගොඩ නැගෙනවා කියලා රුපියල් 1000 අරගෙන ගිහිල්ලා අවුරුදු කීපයක් යනකොට කෝටිපතියෙක් වුණාලු පුතා. හිතට ගත්තොත් මිනිහෙකුට නිර්මාණය වෙන්න පුළුවන්. ඉලක්කයක් තියාගෙන එතෙන්ට යන්න නිර්මාණය වෙන්න පුළුවන්. මං චූටි කාලේ ඉඳලම මං පැවිදි වෙච්ච කාලේ ඉඳලම දන්න පුතෙක් ඉන්නවා මයිලගස්සේ. අපේ කොල්ලා ඉගෙන ගන්නවා එතකොට. මාත් ඉගෙන ගන්නවා. හැබැයි මම පැහිලා. මහාන වෙනකොටත් පැහිලා හිටියේ. ඒ හින්දා මගේ පැවිදි ජීවිතය අතරකරදී මුණ ගැහෙනකොට මම පුතාත් එතකොට ගැටවරේ. අවුරුදු 16 17 වාගේ කොළු වයසේ තමයි හිටියේ. ඉගෙනගෙන යම් ප්‍රමාණයකට නිමා කරලා ආපහු ගමටම ඇවිල්ලා දැන් ගොවිතැන් කරනවා මං හිතන්නේ. සතුටින් ඉන්නවා. මං කිව්වෙත් එහෙමම තමයි. සතුටින් ඉන්න ඕනේ. මහා පරිමාණයේ ධන කුවේරයෙක් වෙන්න ඕනේ. හොරකම් කරලා මැරකම් කරලා නොහොඹිනාකම් කරලා සල්ලි හොයන්න හරි ලේසි පුතා. මං එහෙම සල්ලි හෙව්වොත් කෝටිපතියෙක් වුණා හැකි අවුරුද්දක් යනකොට. මට හරි ලේසි සල්ලි හොයන්න. සල්ලි හොයන්න මීට වඩා වටිනා එකක් නෑ ලෝකේ. හැබැයි මම මේක එහෙම විනාශ වෙන්න තියන්නේ කවදාක්වත්. ඊයේ උදේවරුේ මම පන්සලේ හිටියේ. ගොඩාක් දෙනෙක් ආවා. ඇවිල්ලා මගෙන් ඇහුවා මොනවද කරලා දෙන්න ඕනේ මොනවද වෙන්න ඕනේ කී ඇහුවා. මම ළඟ හිටපු කොල්ලෝ ටික අර මිනිස්සු ගියාට පස්සේ මට බයිනවා ඔබ වහන්සේ කිව්වේ නෑනේ. දැන් අරවා තියෙනවා මෙව්වා තියෙනවා ඌව හදන්නේ කොහොමද කියලා හිතන්නකෝ. ඔබ වහන්සේ කියන්නද තිබ්බේ. මං කිව්වා හරි. ඒ මිනිහා මොනවද වෙන්න ඕනන්නේ කියලා අහන්නේ රුපියල් 50ක් අතේ තියාගෙන. මං 150ක වැඩක් කිව්වොත් අර මිනිහාට දුකක් නේ ඇති වෙන්නේ. ඈ තියෙන්නේ 50යි හාඳුරු 150ක වැඩක් කිව්වේ. දැන් මං 100ක් අය හොයන්න ඕන ණය වෙන්න ඕන. දැන් පොරොන්දු වෙච්ච එක කරන්නත් ඕන කියපු එක. හැබැයි මානසික ආතතියක් එනවා පුතා. එයාට පොඩි කලකිරීමක් එනවා. සද්ධාවම නෙමෙයි. ඒ නිසා මිනිහෙකුට නිදහසේම කරන්න පුළුවන් යමක් තියෙනවා නම් ස්වකීය ශක්තියෙන් ඒක කරන දවස වෙනකම් මං කියන්නේ. අච්චරක් යනවා මෙච්චරක් යනවා ඒක කරන්න මේක කරන්න කියලා කියන්නේ මං කවදාවත්. මට ධාර්මිකව ලැබෙන යමක් තියෙනනම් ඒ සියල්ලම 750ක් වන් නැතුව මම වියදම් කරලා ශාසනාභිවෘද්ධිය වෙනුවෙන් තනලා තියෙනවා. ඒ නිසාම මං සතුටින් ඉන්නවා නිදහසේ ඉන්නවා ප්‍රීතියෙන් ඉන්නවා. එහෙම නැතුව කායික වශයෙන් තෘප්තියක් නැහැ. තද බලව ඒ රෝගාබාධය මට දැනෙනවා. දැන් ඊයේ උදේ ඉඳලා දානේ වැළඳුවේ නැහැ. ඊයේ උදේ ඉඳලා දානේ වැළඳුවේ නැතුව ඉඳලා දැන් අද උදේ ග්‍රෑම් 100ක් යාවා. මට ওই ග්‍රෑම් 100ෙන් පැය 48ක් හිටියයි. කිසිම ගැටලුවක් නැහැ. වතුර තිබහා එන්නේ නැහැ, බඩගිනි එන්නේ නැහැ. එහෙම ඉන්න පුළුවන්. ඒ රෝගේ හැටිලු ඉතින්. නමුත් ඇඟට ඕන ශක්තිය මදිලු. ඒ හින්දා අද උදේත් කලන්තය හැදිලා හිටියේ. කොල්ලා ළඟට ගිහිල්ලා 3-4 ගමනක් මම කිව්වා වෙලාව පහුවෙයි කියලා. එන්න මොන හින්දා ආවා මිස මං උදෙත් බැලුවේ යම් හේකින්වත් වැලකිලා තිබුණොත්
මට හොඳයි කියලා. නමුත් වැලකිලා නැහැ. මාරු වෙන්නේ නැහනේ උපන්දිනේ. ඒකම නිසාවෙන් එන්න උනා. මං කාලේ කොහොම හරි චුට්ටක් හරි පරිමහගෙන ඒ අවකාශයට එනවා. පින්නතුනි ජීවිතය කියන එක විඳින්න ඕන එකක්. හැම වෙලාවෙම කරකිරිලා මට බෑ මට නෑ මේක කරදරයි පීඩාවයි එහෙම පසුබාන්න හොඳ නෑ. දිරියෙන් ජීවත් වෙන්න ඕන.